පාරේ යන මල්ලි මොකද මේ පැත්ත පාර හුරු නෑනේ. අපිටත් දැන් හුරු නෑ වගේ සීන් එකක් තියෙන්නේ කොල්ලෝ. අපි දැන් මේ ඉන්නේ කොහෙද මල්ලි? උඩුදුම්බර දේවහන්දිය කියන සුන්දරම සුන්දර ගම්මානයේ. මේ ගම්මානයේ විශේෂත්වය තමයි මෙහි ඉන්නේ අපේ අප්පච්චිගේ අම්මයි තාත්තයි. ඒතකොට අපි ගත්තොත් එහෙම ලොකු අත්තයි අත්තම්මයි. ඉතින් මේ පැත්තේ ඉතින් පොඩි කාලේ ඉඳන් අපි එන්න පට්ටම ආසයි. මොකද හේතුව මෙහෙ තියෙන වයිබ් එක කොහෙන්වත් ගන්න බෑ. පොඩ්ඩක් කටුකයි ලයිෆ් එක. මොකද කඩේකට එහෙම යන්න යන්න ඕන කඳු දෙකක් විතර පාස් කරලා. ඒ කොහොම වුණත් මේකේ තියෙන වයිබ් එක ගන්න බෑ. මේ අපේ පැත්තේ ඉඳන්. ඔයාලට පෙන්නන්නම් දැන් මෙතන පල්ලෙහා තියෙන ඔය තමයි ආතල් සීන් එක. කූල් වෙනවා කියන්නේ පිට්ස් කැලේ. මල්ලි පරිස්සමට එනෝනේ. වැටුන් නෑනේ. මේ තියෙන්නේ පුංචි ඔය. ඔය පුංචි ඔය. මේ මහා ඔය කියන්නේ ලොකු ඔය තියෙනවා මං අතන පල්ලෙහා අර තියෙන ඔයාලට පේනවා. අර තියෙන්නේ. හරිද? අර තියෙන්නේ ඒක. හරිද? මේ කට්ටිය නහනවා මේ. අපේ නෑදෑයෝ ටික ඇවිල්ලා. පරම්පරාවේ සෙට් එක ඇවිල්ලා නානවා. මේ තියෙන්නේ එහෙ. හරි.